ආයුබෝවන් සුබ දවසක්. මම මේ මේන් බයික් එක නැවත වරක් තමයි පළ කරන්නේ. ඇත්තටම මං ඉස්සෙල්ලා මේ බයික් එක විකුණන්න දැම්මා. වීඩියෝ එක ගොඩක් බලලා තිබුණ නෑ. කවුරුත් ගෙනිච්චෙත් නෑ. ඒ නිසා නැවත වරක් මං දානවා. මේ බයික් එක මිල පොඩ්ඩක් අඩු කරලත් දෙනවා. ඉතින් මේ බයික් එකේ මං මිල කියන්නේ රුපියල් 60,000ක්. ලයිසන් ඉන්ෂුරන්ස් පොත් සියල්ලම තියෙනවා. අයිඩෙන්ටි කොපි ට්‍රාන්ස්ෆර් පේපර් සියල්ලම තියෙනවා. හැබැයි මේ බයික් එක ගත්තොත් ගන්න මහත්මයා ට්‍රාන්ස්ෆර් කරගන්න ඕනේ. ටික දවසකින් ට්‍රාන්ස්ෆර් කරගන්න ඕනේ. මං ඒ පොරොන්දුව පිට තමයි බයික් එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ බයික් එක කවුරු හරි ගන්න කෙනෙක් ඉන්නවා නම් මගේ නම්බර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. උදේ වරුවේ මට කතා කරන්න. ඒත් එක්කම මේ බයික් එකේ අඩුපාඩුවකට තියෙන්නේ චේන් කේස් එක නෑ. රිම් දෙක පොඩක් මලකඩ තියෙනවා. ඉස්සරහා ලයිට් එකේ පොඩි හිලක් සිදුරක් තියෙනවා. ඉතින් ඒ අඩුපාඩු ටික තමයි තියෙන්නේ. ධාවන තත්ත්වය හොඳටම තියෙනවා. ඉතින් යාළුවනේ මම මේ වගේ මේඩ් බයික් ඒත් එක්කම අඩුවට තියෙන මෝටර් බයික් අරන් එනවා. ඒවා බලන්න පුළුවන් ඔයාලට ඉදිරියේදී. ඉතින් මේ බයික් එක ඇත්තටම වැදගත් වෙන්නේ ටිකක් වයසට ගිය මහත්මයෙකුට වගේ. මං එහෙම කියන්නේ මේ බයික් ස්ටාර්ට් කරන්න ලේසි. ඉතින් මේ බයික් එක ගන්න කවුරු හරි ඉන්නවා නම් මට කතා කරන්න. ඒත් එක්කම මගේ channel එක subscribe කරන්න. ඔයාලට ගොඩාක්ම ස්තුතියි.